හෙළ සිනමාවේ නිල රැජින මාලනී ෆොන්සේකාවන ඔබට අමතක වෙන විදියක් නැහැ. හෙළ සිනමා වංශ කතාවේ එතෙක් මෙතෙක් බිහි වුණු නිල රැජින මාලනී සෙනෙහෙලතා ෆොන්සේකා 176 වෙනි උපන්දිනය සමරනු ලැබුවා. ඉතින් මෙවර උපන්දිනය වෙනුවෙන් ඇය සුවිශේෂී වැඩ කටයුත්තක් සිදු කළ තිබුණා. උපන්දිනය වෙනුවෙන් ඇය ඇගේ නැගණිය වන දමයන්ති ෆොන්සේකා සහ ඇගේ පවුලේ කලාවට සම්බන්ධ වුණු දූපතුන් සහ මිනිපිරිය සමග අපුරු ඡායාරූප ගත කිරීමක් කරලා තිබුණා. අපේ කලාලෝකයේ කලාපෞල් අතරින් ජනප්‍රිය වගේම දක්ෂ සම්මානනීය රංගන ශිල්පීන් ශිල්පිනියන් වගේම සිනමා කර්මාන්තයට සම්බන්ධ තැනැත්තන් රාශියක් දායාද කළ කලාපෞලක් හැටියට නිල රජන මාලනී ෆොන්සේකාගේ පෞල හඳුන්වා දෙන්න පුළුවන්. මේ ඡායාරූප රූගත කිරීමේ තවත් සුවිශේෂී කරුණක් තියෙනවා. ඒ තමයි මාලනී ෆොන්සේකා පනදුන් සිනමා චරිතවල විලාසිතා වලින් ඇගේ පෞලේ කාන්තාවන් සැරසී සිටීමයි. ඒතින් මෙය සැබවින්ම සුවිශේෂී. ඒතින් අද අපි ගෙන එන්න හිතුවේ 76 වන උපන්දිනය වෙනුවෙන් නිල රජන මාලනී ෆොන්සේකා ඇගේ නැගණිය දමයන්තිය සහ රංගනයෙන් පෙළහර පෑ දරු මුණුබුරන් එක්ක කරපු හරි අපූර්ව ෆොටෝ ෂූට් එක. ඒ වගේම අපි මාලනී ෆොන්සේකා මහත්මියට නිදුක් නිරෝගී සුභම සුභ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් වීඩියෝව නර්මන ගමන්ම වීඩියෝ එකටත් ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා අදහසත් පහතින් කමෙන්ටුවක් එක් කරන්න අමතක කරන්න එපා. දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.